ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජනාධිපති වරණ සැලැස්ම පිළිබඳව එම පක්ෂයේ සභාපති මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා අද අදහස් පළ කළා. මේ පක්ෂයේ ඉදිරිපත් කරන අපේක්ෂකයා කවුද කියලා තීරණය කරන්නේ වෙන කවුරුවත් නෙවෙයි මහින්ද රාජපක්ෂ මැතිතුමා. එතුමාට පූර්ණ බලය අවිවාදයෙන් පවරලා තිබෙනවා. ඒ තීරණය අරගෙන අගෝස්තු 11 වෙනිදා පැවැත්වෙන ජාතික මහා සම්මේලනයේදී ඒ නම ප්‍රකාශයට පත් කිරීම. අලුත් අපේ ජනාධිපතිවරයා යටතේ පමණක් නෙමෙයි පාර්ලිමේන්තු මැතිවරණය පවත්වල තාමත් ශක්තිමත් තුනෙන් දෙකකට ආසන්න ආසන සංඛ්‍යාවක් තිබෙන රජයක් මෙහෙවන ජනාධිපතිවරයෙක් යටතේ තමයි අපි 2020 අවුරුදු ගන්න බලාපොරොත්තු වන්නේ. කිසිම අදහසක් නැහැ මේ සියල්ලක්ම තනිව කිරීම. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සමඟ අපිට එකගවන්න පුළුවන් වෙලා තියෙනවා ප්‍රධාන ප්‍රතිපත්ති 25 පිළිබඳ. දැන් තවදුරටත් සාකච්ඡා පවත්වාගෙන යනවා සංවිධාන ව්‍යුහය ගැන. අපේ අපේක්ෂාව බලාපොරොත්තුව තමයි අගෝස්තු 10 වෙනිදාට ඉස්සෙල්ලා ඒ සාකච්ඡා අවසන් කරන්න. මේ අතර අපි ඉදිරිපත් කරන අපේක්ෂකයාගේ අපේක්ෂකතුමාගේ මැතිවරණ ප්‍රකාශ පිළියෙල කිරීමේ වැඩ කටයුතු සඳහා විශේෂඥ කමිටු 29ක් අපි පත් කරලා තිබෙනවා. අපි ඉදිරිපත් කරන ජනාධිපති අපේක්ෂකතුමාගේ ප්‍රතිපත්ති ප්‍රකාශනය ඔක්තෝබර් 8 වෙනිදා එළිදැක්වීමට අපි බලාපොරොත්තු